Work out there. මේක කැඩිලා. මේ තියෙන ඕඩර් එක කොහොමද? බලන බලන තැන ටෙමු හෝල්ස්. මං හිතුවා ඔයගොල්ලන්ට ටෙමු හෝල් එකක් ගේන්න ඕන කියලා. කෑෂ් ඔන් ඩෙලිවරි දාලා මම කොහොම හරි ඕඩර් එක ප්ලේස් කළා. ඔන්න අර ඕඩර් එක ඇවිල්ලා තියෙනවා. මේ තියෙන ඕඩර් එක මට ටිකක් හයි එක්ස්පෙක්ටේෂන්ස් වැඩි. ඒක නිසා අපි ටක් ගාලා මේක අන්බොක්ස් කරගමු. මම පොඩි කාලේ ඉඳන්ම අනවශ්‍ය විදිහට සල්ලි නාස්ති කරන කෙනෙක් නෙමෙයි. අම්මාලා කොච්චර සල්ලි දුන්නත් ඒවා හරිම පරිස්සමෙන් පාවිච්චි කරපු කෙනෙක්. ඒත් මේ ඕඩර් එක නම් මම පොඩ්ඩක් මොනවද ඕඩර් කරේ කියලා නම් මතක නෑ. හැබැයි පළවෙනි අයිටම් එක, oh, it's a cute mug. මේ sauce pan එක, මේ මග් එක. වැඩි දෙයක් ඇත්තටම එක්ස්පෙක්ට් කරා. ටෙමු එකේ තිබ්බ පින්තූර බැලුවම it's cute. මං නිරෝෂන්ට ළඟදී අරන් දුන්න මග් එකේ හැන්ඩල් එක එයා කඩාගත්තා. ඉතින් මම wow, this is a huge mug. ඒක මගේ මූණ සයිස් ලොකු මග් එකක්. But it's cute. මං දන්නේ නෑ ඒක මම දම්පාට ඕඩර් කරේ කියලා නිරෝෂන්. It's cute. දැන් මග්ස් දෙකයි හරිද? මේ අවුරුද්දේ ඉඳන් මාචා බොන්න පටන් ගත්තා හරියට. මට නිරෝෂන් මාචා සෙට් එකක් අරන් දුන්නා. මේ පාර වැලන්ටයින්ස් වලට. ඉතින් මාචා සෙට් එකත් එක්ක මට බොන්න ලස්සන මාචා ග්ලාස් එකක් නැති නිසා මම මේක ඕඩර් කරා. It's cute. හැබැයි මේක පොඩ්ඩක් චීප් වගේ. ඒක එච්චර හයිය නෑ වගේ මට. මේක මේක කැඩිලා. Guys, පොඩ්ඩක් මම හිතන්නේ අපිට මේක රිටර්න් කරන්න පුළුවන්. මේ ලස්සන බෝ එක, මේ බෝ එක නම් මාර කියුට්. මං හිතන්නේ මං ඔක්කොම බිඳෙන සුළු බඩු ඕඩර් කරලා තියෙන්නේ. මේක තව තවත් ජොලි පොඩි ජොලියක් ඇවිල්ලා එක දිගට එක දිගට කාට් එකට දාගෙන දාගෙන ගියා. This one. මං දැකලා තියෙනවා මේක Pinterest එකෙත් හරිම ලස්සනට මේකේ කේක්ස්, කප් කේක්ස් වගේ තියලා තියෙනවා. ඉතින් මං ගාව මෙහෙම ඩිෂස් මොකුත් නැති නිසා මං හිතුවා it will be cute. අනේ මේක නම් කැඩිලා තුන්ද නැති වුණොත් හොඳයි. ඔබලාගේ මොකද කැඩිලා? මේක ස්ට්‍රෝ එක කැඩිලා. බලන්න රිටර්න් පොලිසිස් මොනවා හරි තියෙනවද කියලා. Wow, yes, I need that. අපරාධ මේක ලස්සනයි නේ. චූටි හිතුවට වැඩි ඒක මාචා උගුරයි තියෙන්නේ බොන්න. මම මේක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. Oh, so cute. It's gorgeous. Yeah, with cute little bows and it's ceramic. මේ ඔක්කොම හොඳයි මේක ඔක්කොම හෝදන්න ගත්තම තමයි එපා වෙන්නේ. Guys, my collection එක දැනටමත් හරිම ලස්සනයි. I will show you. Oh my God, මගේ කොණ්ඩ ගහකොත් තියෙනවා. හරිම ලස්සන collection එකක්. Oh. ඊට පස්සේ මම හිතුවා මම මේ අවුරුද්දේ මං අලුතෙන් මගේ ස්කිල් එකක් ඩෙවලොප් කරනවා කියලා. මං තනියම දේවල් ඉගෙන ගන්න, තනියම දේවල් කරන්න හරි කැමතියි. ඒක නිසා මම නේල් කිට් එකක් ඕඩර් කරා. මෙන්න මේ විදිහට තමයි නේල් කිට් එක ඇවිල්ලා තියෙන්නේ. බලමු මම ගෙදරදී ජෙල් නේල්ස් දාන්න මම ප්‍රැක්ටිස් කරනවා. Let's see how it goes. I have no clue, and my bridal nails are gone, my natural nails are back. ඊට පස්සේ මේ තියෙන්නේ French tip එකට හරිම ආසයි. ජීවිතේ මැරෙනකම් මැරෙනකොත් I will be doing French tip. It looks so clean. ඒක නිසා මම මේ nail art වලටම මේ චූටි කිට් එක order කරා. මේ ඇවිල්ලා මේ ට්‍රීට් කරන UV lamp එක. This is how it is. මම මේ චූටි ලැම්ප් එකක් ඕඩර් කරේ. ගොඩක් ඔය හරි ඇවිදිද්දි මං ආස නෑ ඕනට වැඩිය බල්කි දේවල් අරන් යන්න. ඉතින් ඒ වගේ මං පාවිච්චි කරන ස්කින් කෙයාර් වල මිනි වර්ෂන් තියෙනවා. Yeah. මම වර්කවුට් වෙයාර් එකක් ඕඩර් කරා. මට ඕන වුණා නිකන් onesie එකක් with open back onesie එකක්. මම මේක ඉස්සරහා වීඩියෝ එකදී හරි ඔයගොල්ලන්ට ඇඳලා පෙන්නන්නම්. ඒක කළු පාටේ මට ඕනේ. එතකොට මට මෙහෙම කෝට් එකක් වගේ දාලා වුණත් එළියට අඳින්න පුළුවන්. පස්සේ මේ මොකක්ද බලමු. නිරෝෂන්ට නිකන් ජිම් අඳින්න ටී-ෂර්ට් එකක් වගේ එකක් ඕඩර් කරා. බ්ලැක් කලර් එක හරිම සිනිඳුයි, හරිම මේ පෙරන්නේ හරිම but it's nice. මේ නිරෝෂන්ට බ්ලැක් කියන කලර් එක එයාගේ ස්කින් ටෝන් එකට ලස්සනට යනවා. බෙඩින් සෙට් වල මට ඩුවෙට් කවර්ස් දෙකක් තුනක් වගේ තියෙනවා. මට හිතෙනවා අලුත් ඩුවෙට් කවර් එකක් තියෙන බෙඩින් සෙට් එකක් ඕඩර් කරන්න ඕන කියලා. මේක ඇවිල්ලා පොලිඑස්ටර් මම හිතන්නේ ඒක පොලිඑස්ටර්. ඒ කලර් එක නට හරිම ලස්සනයි නිකන් බේජ් කලර් එකක් තියෙන්නේ. I like it. එකක් ඕඩර් කරා plunger එකක්. Plunger. මේක මම හිතන්නේ මේක නිරෝෂන් ඕඩර් කරපු එක. ෆෝන්ස් ඇතුලේ ක්ලීන් කරන්න එච්චරයිද තව එන්නේ. ටෙමු වලින් ඕඩර් කරද්දි ගොඩක් පරිස්සම් වෙන්න. මම. අඳුරනම දෙන්නෙක්ගේ ඇකවුන්ට්ස් එකෙන් සල්ලි කැපිලා තිබ්බා. මට තව එක පැකේජ් එකක් අමතක වුණා. එක්කෙනෙක්ගේ ඩොලර්ස් 200කුයි තව එක්කෙනෙක්ගේ ඩිරාම් 400කුයි. ඒක නිසා පුළුවන් නම් කෑෂ් ඔන් ඩෙලිවරි ඔප්ෂන් එකට යන්න ඔයගොල්ලෝගේ ටෙමු ඕඩර් එක දානකොට. නැත්තම් ඔයගොල්ලෝගේ ටෙමු ඕඩර් එක දාන බැංක් ඇකවුන්ට් එකේ කිසි වෙලාවකවත් සල්ලි තියන්න එපා. පුළුවන් නම් ඔය ඔන්ලයින් බැංකින් වලට වෙනම බැංක් ඇකවුන්ට් එකක් තියාගන්න ඔයාලගේ සල්ලි වල සේෆ්ටි එක සඳහා. මම මේක හිරෝෂන්ට ඕඩර් කරේ එයාට ජිම් අඳින්න කලිසම්. හරි. හොඳයි නේද? එකයි දෙකයි තුනයි. දැන් ජිම් යන no excuses. ඉතින් මේක ගෙනාවේ කිසිම දෙයක් ප්‍රොමෝට් කරන්නවත් නෙමෙයි. Just to give අර පොඩි girl girl talk එකක් තියන්න කොච්චර ලස්සන දේවල් තියෙනවද කියලා. මේ ඉන්නේ මේ සතියේ විනිං කොමෙන්ට් එක. වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවා නම් මේ ඉමෝජි එක කොමෙන්ට් කරන්න. ටෙමු හෝල් එක ඉවරයි. බලලා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. තව මේ වගේ වීඩියෝස් බලන්න නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ආදරේ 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 හැමෝටම..